ඔබ සිතනවාද ඔබගේ ඔය වචන වලින් රජතුමාව වසඟයට ගැනීමට හැකි වෙයි කියා? ඔබතුමිය වගේ මම රජතුමාගේ ආදරය ලබා ගැනීමට තරඟ කරන්නේ නෑ අගබිසවුනි. නිහඬ වෙනු. මමයි මේ රාජ්‍යයේ අගබිසව. රජතුමාගේ ආදරය ලබා ගැනීමට කිසිසේත්ම මට තරඟ කිරීමට අවශ්‍යතාවයක් නෑ. සමාවෙන්න අගබිසවුනි. ඔබතුමිය කෙසේ පැවසුවත් ඔබතුමිය කරන සියලුම දුෂ්ටකම් රජතුමා හොඳින්ම දන්නවා. නිහඬ වෙනු. නුඹ තව එක වචනයක් හෝ පැවසුවොත් නුඹ මේ රාජ්‍යයෙන් මං නෙරපා හරිනවා. මමයි මේ රාජ්‍යයේ අගබිසව. මා කිසිම දෙයකට බිය නෑ අගබිසවුනි. මොකද රජතුමාගේ ආලය හිමි මටයි. එසේද? එසේනම් බලාගමු. සෙබළුනි, වහාම මෑව අත්අඩංගුවට ගන්න. ඒ ඔයි, ඒ ඔයි ටීචෙනවා, ටීචෙනවා, යමන්. අඩෝ සිරාවටම ඒ ඔයි ටීචෙනවලු, ටීචෙනවලු. සිරාවටම ටීචෙනවලු. ඒ ඔයි මේවා ගලව ගන්නත් බෑ. ඔයි යමු. යමු..